ආයුබෝවන් හැමෝටම. ඉතින් මේ වෙච්ච සුලිකුණාටුවෙන් ගම්වතුරෙන් සහ නායාම් වලින් පස්සේ අපේ බොහෝ පවුල් ප්‍රජාව දැඩි ලෙස විපතටපත් වුණා. මට තේරෙනවා ඔබගේ දුක සහ අපහසුතාවය ගැන. ඒ නිසායි අපි කලින් වීඩියෝ එකකුත් කළේ කොහොමද ඔබ මානසිකව ශක්තිමත් වෙලා මේ විපතෙන් ගොඩ එන්නේ කියන එක සම්බන්ධයෙන්. ඒත් අද මම ඔබ සමග බෙදා ගන්න යන්නේ මේ අන්ධකාරයෙන් මතුවෙන ආලෝකය ගැන. ලෝකුරා ඉතිහාසයේ සිදුවන ස්වභාවික විපත්වලින් පසුව මතුවන නව රැකියා අවස්ථා, නව ව්‍යාපාර සහ ආදායම් මාර්ග එම ප්‍රජාව නැවතත් නගා සිටුවමින් ශක්තිමත් කරන්න තරම් බලවත් වුණා. ඉතින් විපතකින් පස්සේ අපි යම්කිසි ජීවනෝපායක් කරන්න ඕනේ ජීවත් වෙන්න. ඒ ඇතිවන නැව රැකියා අවස්ථා සහ ව්‍යාපාර අවස්ථා අපි ප්‍රයෝජනයට ගත්තොත් සමහර විට අපි හිටියටත් වඩා අපේ ආර්ථිකය අපිට ශක්තිමත් කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ තුලින් ඔබ සමග කතා කරනවා ලෝකයේ වෙනත් රටවල මෙවන් විපත් වලින් පසුව මතු නව රැකියා අවස්ථා ව්‍යාපාර අවස්ථා මොනවද? ශ්‍රී ලංකාවේ අපිට මොන වගේ ප්‍රායෝගික දේවල්ද මේකෙන් ගන්න පුළුවන්, අපිට මොනවද ඇති කරගන්න පුළුවන් නව රැකියාවන් සහ ව්‍යාපාර, මොන වගේ අභියෝගවලටද අපිට මේක ආරම්භයේදී මුහුණ දෙන්න වෙන්නේ, ඒව කොහොමද අපි සාර්ථකව ජයගන්නේ කියලා. හරි, අපි මුලින්ම කතා කරමු මොන වගේ නව රැකියා අවස්ථා සහ ව්‍යාපාර අවස්ථාද මේ විපත් වලින් නැත්නම් ව්‍යසන වලින් පස්සේ බිහි වෙන්නේ කියන එක. පළවෙනි දේ තමයි පිරිසුදු කිරීම සහ ප්‍රතිසංස්කරණය සම්බන්ධ ව්‍යාපාර සහ රැකියා. Disaster cleanups and restoration. මෙතනදී අපි දන්නවා ඇමරිකාව වගේ හරිකේන්ස් නිතර ඇති වෙන රටවල් වල 2005 කත්‍රිනා 2017 හාවේ වගේ හරිකේන්ස් වලින් පස්සේ ඔවුන්ගේ මේ පිරිසිදු කාරක නැත්නම් ක්ලීන් අප් සර්විසස් සම්බන්ධ ව්‍යාපාර දැඩි ලෙස වර්ධනය වුණා. Pure Clean Serve Pro වගේ සැනිටයිසර් සහ වෙනත් ඒ පිරිසිදු කිරීම සම්බන්ධ ව්‍යාපාර අති විශාල ව්‍යාපාර ජාලයක් බවට පත් වුණා මේ හරිකේන්ස් වලින් පස්සේ. විශේෂයෙන්ම හරිකේන් හාවේ වලින් පස්සේ ප්‍රථම සති දෙක තුල පමණක් ඩොලර් මිලියන 3.5ක පමණ ආදායමක් මෙවන් ව්‍යාපාර ලබා ගත්තා. ඉතින් ශ්‍රී ලංකාවේ අපිටත් සමහර වෙලාවට මේ තරම් අධිකතර ව්‍යාපාර, ඒ කියන්නේ විශාල පරිමාණයේ ව්‍යාපාරයක සැරේ පිහිටවන්න නොහැකි වුණත් කුඩා පරිමාණ පිරිසිදු කිරීමේ කණ්ඩායම් පිහිටුවා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මේ ව්‍යසනයෙන් පස්සේ විශේෂයෙන්ම මේ ගම්වතුර ප්‍රශ්න වලින් පස්සේ ගොඩක් ආයතන හොයනවා, ගොඩක් නිවෙස් හිමියන් පවා හොයනවා තමන්ගේ නිවස ආයතනය පිරිසිදු කරගන්න පුළුවන් යම්කිසි පිරිසක්. ඉතින් ඒ සඳහා ඔබටත් පුළුවන් කුඩා කණ්ඩායමක් ලෙස එකතු වෙලා මෙවන් ආයතන වලට නැත්නම් නිවෙස් වලට ගිහිල්ලා ඔවුන්ටත් ඒ සඳහා උදව් වෙලා ඔබටත් ආදායමක් ලබා ගන්න. එතනදී ඔබ වැදගත්ම දේ තමයි ඔබේ සනීප ආරක්ෂාව. මොකද අපි අපේ ජීවිතය ගැන හිතන්න ඕනේ මොන රැකියාව ව්‍යාපාරය කළත්. ඒ නිසා ඒ සඳහා අවශ්‍ය ආරක්ෂිත උපකරණ භාවිතය, ඒකම සමහර ප්‍රොෆයිලැක්ටික් ඩෝසස් තියෙනවා ඔබට ලබා ගන්න පුළුවන් ඔබගේ ආරක්ෂාව සඳහා. අන්න ඒ දේවල් ලබාගෙන මේ දේවල් කිරීම ඊටාම වැදගත්. දෙවැනි දේ තමයි ප්‍රතිසංස්කරණය සහ ඉදිකිරීම සම්බන්ධ නැත්නම් රීකන්ස්ට්‍රක්ෂන් සහ ඇන්ඩ් බිල්ඩින් සම්බන්ධ ව්‍යාපාර. ජපානයේ ඇතිවෙච්ච earthquakes වලින් පස්සේ එවන් රටවල් වල මේ වගේ ප්‍රතිසංස්කරණ වැඩ කටයුතු ඊටාම වේගයෙන් ක්‍රියාත්මක වෙනවා. ඒකම ෆිලිපීන්ස් වල ටයිෆූන් යොලැන්ඩා වලින් පස්සේ නිවාස 20000කට වඩා ප්‍රමාණයක් නැවතත් ප්‍රතිනිර්මාණය කළා. ඉතින් මේ වගේ දේවල් වලදී අපිට අවශ්‍ය වෙනවා වඩු කාර්මිකයින්, වහල නිර්මාණ ශිල්පීන්, ගෘහ නිර්මාණ ශිල්පීන්, ඉදිකිරීම් කල්පනාකරුවන්, ඒකම ගුණාත්මක පාලන පර්යේෂකයින් පවා. මෙතනදී ඔබ කරන්න ඕන වැදගත් දෙයක් තියෙනවා. දැන් අපි දැනටමත් මෙවන් විපත් වලට මුහුණ දීපු රටක්. එතකොට මේ ආයතන ඕනම ව්‍යාපාරයක් හෝ නිවැසිමියෙක් පවා බලනවා මේ විපත් ප්‍රතිරෝධී ගෘහ නිර්මාණයක් කර ගැනීමට හැකිනම් හොඳයි කියලා. මොකද අපේ දැනට තියෙන තත්වය එක්ක අපේ රටේ මේ දේශගුණ ව්‍යාපාරයාස සහ පෘථුවියේ අංශක ගාන වෙනස් වීමත් සමග සමහර වෙලාවට ඉදිරියේදීත් අපිට මේවන් ව්‍යසන වලට මුහුණ දෙන්න වෙන්න පුළුවන්.
ඒවා එසේ නොවේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. නමුත් අපිට කියන්න බෑ. ඒක නිසා විපත් ප්‍රතිරෝධී ගෘහ නිර්මාණය සඳහා අවශ්‍ය කුසලතා සහ නිපුණතාව ලබා ගත්තොත් මම හිතන්නේ ඔබට වඩාත් සාර්ථක ලෙස මෙම කර්තව්‍ය කරන්න පුළුවන්. ඒ එක්කම ඔබට තියෙන ඉල්ලුමත් ඒ සමගම වැඩි වේවි. හරි. අපි දෙවනි පරාසයට දෙවනි රැකියා සහ ව්‍යාපාර අංශවලට ගියොත් අපිට කතා කරන්න පුළුවන් බල ශක්තිය සම්බන්ධයෙන්. හරිත ශක්තිය නැත්නම් green energy opportunities සහ පුනර්ජනනීය බල ශක්තිය සම්බන්ධ රැකියා අවස්ථා සහ ව්‍යාපාර බිහි වෙන්න පුළුවන්. දැන් අපි මෙතෙක් කල බොහෝ දුරට ඩිපෙන්ඩ් වුණා. යපුණා මේ ජල විදුලිය සහ අනෙකුත් මාර්ග මත. නමුත් දැන් අපි මේ සෝලර් එනර්ජි ඒකම උදම් බලය මෙන්න මේ වගේ දේවල් පාවිච්චි කිරීම වැඩි කරන්න ඕන කාලය ඇවිල්ලා. ඉතින් අපි අනිත් රටවල් වල උදාහරණ ගත්තොත් හරිකේන් මාරියා 2017 හරිකේන් මාරියා වලින් පස්සේ සූර්ය බල ශක්තිය දැවැන්ත ලෙස ව්‍යාප්ත වුණා. ඒකම රිනියුවබල් එනර්ජි ඒජන්සි වාර්තා කරනවා 2022 දී පමණක් රිනියුවබල් එනර්ජි ජොබ්ස් මිලියන 13.7ක් දක්වා වර්ධනය වෙලා තියෙනවා කියලා. ඒ කියන්නේ බොහෝ මේ රැකියා අවස්ථා ජනනය වෙනවා මේ රිනියුවබල් එනර්ජි සමග. ඉතින් අපි අපේ ලංකාවෙත් අපිට පුළුවන් මේ සූර්ය පැනල ස්ථාපනය සම්බන්ධ රැකියා සහ ව්‍යාපාර තව තවත් පටන් ගන්න. ඉතින් විදුලිය කඩා වැටුණු ප්‍රදේශවලට off grid solar systems නැත්නම් ප්‍රජා මට්ටමේ solar micro grids මෙන්න මේ දේවල් අපි නිෂ්පාදනය කරන්න ඕනේ. ඒ සඳහා අවශ්‍ය පුහුණුව, ඒ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය සම්බන්ධ ව්‍යාපාර සහ රැකියා අපි පටන් ගත්තොත් ඒ සඳහා ලොකු ඉල්ලුමක් ඉදිරියේදී තියෙයි. ඒ සඳහා ඔබට පුළුවන් යම්කිසි සෝලාර් පැනල් ඉන්ස්ටොලේෂන් සම්බන්ධ යම්කිසි පුහුණුවක් ලබා ගන්න, ඒකම විදුලි නඩත්තුව පිළිබඳ මූලික දැනුම ලබා ගන්න, වහල වැඩ කිරීමේ දැනුම ලබා ගන්න. මේ විදිහට ඔබට පුළුවන් හොඳ ඩිමාන්ඩ් එකක් තියෙන පුද්ගලයෙක් වෙන්න මේ නව රැකියා සහ ව්‍යාපාර අවස්ථාවල. ඊළඟ එක තමයි ජල කළමනාකරණය සහ ජලය පිරිසිදු කිරීම සම්බන්ධ රැකියා සහ ව්‍යාපාර අවස්ථා. දැන් මේ ගම්වතුරෙන් පස්සේ ජල ප්‍රභව අතිවිශාල ලෙස දූෂණය වෙලා තියෙනවා. අපි දන්නේ නැහැ මොන ලෙඩ රෝග පැතිරෙයිද ඉදිරියේදී කියන එක සම්බන්ධව. ඉතින් අපිට පුළුවන් කුඩා ව්‍යාපාර අවස්ථා පටන් ගන්න මේ කුඩා ජල පිරිපහදු ඒකක වලින් නැත්නම් water purification units හදන්න, ඒකම ජලය ගබඩා කිරීමේ උපකරණ හැදීම විකිණීම වගේ දේවල් කරන්න. අනිත් එක තමයි rain water harvesting system. වැසි ජලය එකතු කිරීමේ පද්ධතිය. අපිට අපේ නිවසේම අපේ වහලය සහ පීරි පද්ධතිය බොහොම පිරිසිදුව නිවැරදි ලෙස ආකාරයෙන් හදාගත්තොත් මේ rain water harvesting systems වලට යන්න පුළුවන්. එහෙම වුණා නම් අද මහනුවර ඇතුළු බොහෝ ප්‍රදේශ මේ දුක් විඳින විඳිල්ල සමහර වෙලාවට ටිකක් අඩු වෙන්න තිබ්බා. මොකද අපිට වැසි ජලය ලැබීමත් එක්ක අපිට යම්කිසි ස්ටොරේජ් එකක් තියෙනවා. ඉතින් ඒ සම්බන්ධ රැකියා සහ ව්‍යාපාර අවස්ථා ඉදිරියේදී බිහි වෙවි. ඔබට බිහි කරන්න පුළුවන්. ඒකෙන් ඔබට ආදායමක් ලබා ගන්න පුළුවන්. තුන්වෙනි කැටගරි එක තමයි මේ පරිසර හිතකාමී ව්‍යාපාර සහ අපද්‍රව්‍ය කළමනාකරණය. අපි කියනවා ඒවට eco businesses and waste management businesses කියලා. විපතකින් පස්සේ ටොන් ගණනක් සුන්බුන් සහ අපද්‍රව්‍ය ජනනය වෙනවා. මේවා අභියෝගයක් වුණත් අපද්‍රව්‍ය කළමනාකරණ ව්‍යාපාර සඳහා ඒක අති විශාල අවස්ථාවක් කරගන්න පුළුවන්. එකක් තමයි අපිට පුළුවන් social enterprises වලින් waste collection නැත්නම් අපද්‍රව්‍ය එකතු කිරීම සහ ප්‍රතිචක්‍රීකරණය කරන්න. දැන් ටයිෆූන් යොලැන්ඩ වලින් පස්සේ trash collection business එකක් සාමාන්‍යයෙන් business අති විශාල වශයෙන් එහි ජනනය වුණා. ඒකම ප්‍රජාව එකතු වෙලා විශේෂයෙන් ග්‍රාමීය ප්‍රජාව එකතු වෙලා මේ waste collection මගින් අති විශාල ආදායමක් ලබන්න පෙළඹුණා. ඉන්දියාවේ, මැලේසියාවේ මේ වගේ රටවල් වල වුණත් ටොන් ගණනින් මේ ද්‍රව්‍ය නැවත ප්‍රතිචක්‍රීකරණය කරලා භාවිත කරන්න පුළුවන් ආකාරයට ඔවුන් සකසනවා.
ඉතින් ඒකෙදි බොහෝ රැකියා ඇත්තටම මේ වගේ ආයතනවල කරන්නේ කාන්තාවන්. ඒකෙන් අති විශාල ප්‍රමාණයේ රැකියා ජනනය වෙනවා වගේම මේකෙන් පරිසරයටත් අති විශාල කර්තව්‍යයක් සහයෝගයක් ලැබෙනවා. ඉතින් අපිට පුළුවන් සුන්බුන් එකතු කරන කණ්ඩායම් හදාගන්න නැත්නම් මේ වේස්ට් කලෙක්ෂන් ගෲප්ස් හදාගන්න. ඒකම සුන්බුන් එකතු කළායින් පස්සේ ඒව ද්‍රව්‍ය වෙන් කරන කණ්ඩායම අපිට හදාගත හැකි. ඒ කියන්නේ wood, metal, plastic වගේ ගොඩවල් වලට වෙන් කරන්න පුළුවන් කණ්ඩායම් හදාගන්න පුළුවන්. ඒකම ප්‍රතිචක්‍රීකරණය කළ හැකි ද්‍රව්‍යයන් විකුණන කණ්ඩායම් බවට පත් වෙන්න පුළුවන්. ඔබට ඩිලිවරි ඒ සම්බන්ධ ආයතන වලට ඒවා ඩිලිවර් කරන්න නැත්නම් ඒවා ගෙන යාමේ රැකියාවන් සහ ව්‍යාපාර උත්පාදනය කරගන්න පුළුවන්. ඒ සමගම කාබනික අපද්‍රව්‍ය අපිට කොම්පෝස්ට් බවට පත් කිරීමත් කරන්න පුළුවන්. ඉතින් ඒකම මේ වගේ දේවල් වලින් අපිට නැවතත් ප්‍රතිචක්‍රීකරණය කරලා හදන්න පුළුවන් දේවල් එමටයි. ඉතින් අපිට අපේ නිර්මාණශීලී බව තියෙනවා නම් ඔබට යම්කිසි කුසලතාවයන් ටිකක් ඉගෙන ගන්න පුළුවන් නම් කුඩා පරිමාණයෙන් උනත් මේවා ප්‍රතිචක්‍රීකරණය කරලා නැවතත් සමාජයටත් වැඩදායක පුද්ගලයෙක් වෙන ගමන් අපේ පරිසරයටත් හිතකාමී පුද්ගලයෙක් වෙන ගමන් ඔබටත් ආදායමක් හොයාගන්න පුළුවන්. අනිත් දේ තමයි මේ බොහෝ රටවල් වල උදාහරණයක් විදිහට ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල කමියුනිටි රීසයික්ලින් සෙන්ටර්ස් වගේ දේවල් හැදිලා තියෙනවා. ඒ වයින් ජනතාවගේ අන්එම්ප්ලොයිමන්ට් එක නැත්තම් බිරැකියාව 6.5%කින් විතර අඩු වෙලා තියෙනවා. ඉතින් සමහර රටවල් තියෙනවා මේ වගේ සුන්බුන් වලින් ගඩොල් නිෂ්පාදනය කරනවා, ලී අපද්‍රව්‍ය වලින් කුඩා ගෘහ භාණ්ඩ නිෂ්පාදනය කරනවා, ප්ලාස්ටික් ප්‍රතිචක්‍රීකරණය මගින් නොයෙකුත් දේවල් අපිට හදන්න පුළුවන්. ඔබ දන්නවා ඇති සමහර රටවල් රෝඩ් කාපට් කිරීම නැත්නම් පාරවල් වලට පවා ප්ලාස්ටික් පාවිච්චි කරනවා. ඒවා ගෘහ නිර්මාණයට පාවිච්චි කරනවා. ඒ වගේ දේවල් පවා හදන්න පුළුවන්. ඒ සමගම තඹ සහ ලෝහ වෙන් කරලා ඒවා විකිණීම කරන්න පුළුවන්. ඒවයින් නොයෙක් දේ නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒ වගේ දේවල් අපිට කරන්න පුළුවන්. අනිත් දේ තමයි අර මම කලින් කිව්වා වගේ කාබනික කොම්පෝස්ට් නිෂ්පාදනය. ඉතින් විනාශ වෙච්ච ගොවි පොළවල් වලට නැවතත් අපි පණ දෙන්න ඕනේ. ඒ සඳහා කොම්පෝස්ට් කියන දේ බොහෝ ගොවි පොළවල් වලට අවශ්‍ය වෙනවා. ඉතින් මේ ව්‍යසන වලින් එකතු වෙන අපද්‍රව්‍ය එකතු කරලා මම හිතන්නේ බොහෝ කඩවල් වලින් මේ කාබනික ද්‍රව්‍ය නැත්තම් එළවලු පළතුරු බොහෝ ප්‍රමාණයක් දැන් අපිට දාලා තියෙනවා, එළියට දාලා තියෙනවා. ඉතින් ඒවා ඔවුන්ට ප්‍රශ්නයක්. ඔබට ඒවා එකතු කරගන්න පුළුවන් නම් හොඳ කොම්පෝස්ට් එකක් හදලා සමහර ලාවට ඔබට හොඳ ආදායමක් ජනනය කර ගැනීමේ හැකියාව තියෙනවා. අනිත් දේ තමයි තාක්ෂණය හා සම්බන්ධ නව අවස්ථා නැත්නම් ටෙක්නොලොජි and innovations කියන අංශය. උදාහරණයක් විදිහට ආපදා තොරතුරු කළමනාකරණය. දැන් අපේ රටේ යම්කිසි ආයතන කිහිපයක් විතරයි මේ දේට සම්බන්ධ වෙලා තියෙන්නේ. නමුත් ලෝකේ බොහෝ රටවල් තියෙනවා ප්‍රජා මට්ටමින් සමහර early warning systems, එතකොට flood mapping, ඒකම මේ disaster alert, ඒ කියන්නේ ව්‍යසන සම්බන්ධ alerts දෙන mobile apps නිර්මාණය කිරීම, ඒකම GIS mapping ඔබ අහලා ඇති geographical information system. ඉතින් මේ GIS වලින් මේ map නිර්මාණය සම්බන්ධව දේවල් කරන පුද්ගලයන් සහ කුඩා කණ්ඩායම් නැත්නම් කුඩා ව්‍යාපාර පවා තියෙනවා. ඉතින් ලංකාවෙත් මේ සම්බන්ධ කුසලතා ඔබට ලබා ගන්න පුළුවන් නම් ඒ සඳහා අවශ්‍ය කරන පහසුකම් ලංකාවේ තියෙනවා. ඔබට පුළුවන් ප්‍රජා මට්ටමේ alert system හදන්න, mobile based early warning system හදන්න, apps හදන්න, තොරතුරු දත්ත එකතු කිරීම සහ විශ්ලේෂණය කරන කණ්ඩායම් බවට පත් වෙන්න, GPS නැත්නම් GIS mapping services සපයන්න, මේ වගේ දේවල් උනත් ඔබට ඉදිරියේදී කරන්න පුළුවන්. ඉතින් මේ සඳහා මම හිතන්නේ පුද්ගලික අංශයේ වගේම රජයේ අංශවලත් ඉදිරියේදී ලොකු අවශ්‍යතාවයන් එන්න ඉඩ තියෙනවා. ඒ සඳහා අවශ්‍ය කුසලතා නිපුණතා දැන් ඉඳලා ලබා ගන්න.
අනිත් දේ තමයි මේ මොබයිල් මේ සහ මේ ඉලෙක්ට්‍රික් උපකරණ රිපෙයාර් කිරීමේ රැකියා අවස්ථා සහ ව්‍යාපාර. දැන් මේ ව්‍යසනයෙන් පස්සේ බොහෝ දෙනාගේ විදුලි උපකරණ ෆෝන්ස්, ලැප්ටොප්, ෆෑන්, AC මේ වගේ බොහෝ දේවල් විනාශ වුණා. ඉතින් සමහර දේවල් තාමත් රිපෙයාර් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ සඳහා අවශ්‍ය කුසලතා නිපුණතා ඔබට වර්ධනය කරගන්න පුළුවන් නම් ඔබට පුළුවන් ඒ වගේ ආයතනවලට නිවෙස් වලට ගිහිල්ලා ඒ සම්බන්ධ රැකියාවක් ඒවන් නැවත රිපෙයාර් කරලා දීලා ඔබට ආදායමක් හොයාගන්න. පස්වෙනි අංශයේ විදිහට මම කතා කරන්නේ මේ කමියුනිටි සර්විසස් සම්බන්ධයෙන්. දැන් අපි දන්නවා අපි දැනටමත් ආහාර හිඟයක් අත්විඳිනවා. මේ ෆ්ලඩ් එකෙන් පස්සේ ෆුඩ් සිකියුරිටි ඇන්ඩ් ඇග්‍රිකල්චර් කියන පැත්ත අපි අනිවාර්යයෙන්ම දියුණු කරන්න ඕන පැත්තක් බව අපි අත්දැකීමෙන්ම දන්නවා. ඉතින් මේ තායිලන්තයේ අපි ගත්තොත් 2011 ෆ්ලඩ් වලින් පස්සේ එහි කෝල්ඩ් හබ්ස් සහ සෝලර් පවර්ඩ් කෝල්ඩ් ස්ටෝරේජස් වගේ දේවල් අතිවිශාල වශයෙන් වර්ධනය වුණා. කුඩා ගොවීන්ට මේකෙන් 125ක විතර ආදායම වැඩි වුණා. ඉතින් අපිටත් පුළුවන් අපිට පුංචි වාහනයක් තියෙනවා නම් ඔබටත් පුළුවන් පොඩි මොබයිල් කෝල් ස්ටෝරේජ් යුනිට් එකක් හදාගන්න. මොකද අපේ ඇත්තටම මේ ව්‍යසනයට පෙර වුණත් අපේ රටේ පෝස්ට් හාර්වස්ට් ඩිස්ට්‍රක්ෂන් එක නැත්තම් මේ නෙලීමෙන් පස්සේ අස්වැන්න හානිවීම ඒවා අපතේ යාම අති විශාල අගයක තියෙන රටක්. ඉතින් අපිට පුළුවන් නම් මේවට නිසි ආකාර ස්ටෝරේජ් ෆැසිලිටිස් ලබා දෙන්න. එහෙම නැත්නම් ඒවයින් අගය එකතු කරන නිෂ්පාදන මීට වඩා බිහි කරන්න. දැන් අපි ගත්තොත් වට්ටක්කා වගේ දේවල් සමහර වෙලාවට අති විශාල වශයෙන් අපතේ යනවානේ. නමුත් කොච්චර දේවල් තියෙනවද වට්ටක්ක වලින් හදන්න පුළුවන්. මේ එක දෙයක් ගැන විතරයි මම කියන්නේ. ඉතින් ඒ වගේ දේවල් අපිට හදන්න පුළුවන් නම් නැත්නම් ස්ටෝරේජ් ෆැසිලිටිස් ලබා දෙන්න පුළුවන් නම් ඔබට පුළුවන් ඊටාම හොඳ ආදායමක් ඒකෙන් ලබා ගන්න. ඒකම ෆුඩ් ප්‍රිසර්වේෂන් සර්විසස් අනික සීඩ්ස් දැන් ගොඩක් ඇග්‍රිකල්චරල් ලෑන්ඩ්ස් නැත්නම් ෆාම්ස් මේ වෙනකොට විනාශ වුණා. ඒ නිසා ඔවුන් නැවතත් හොයනවා මේ බීජ වර්ග. ඉතින් බීජ වර්ග උත්පාදනය කරන්න පුළුවන් අපිට නැවත අස්වැන්නක් ලබා ගැනීමට පැල සිටුවා ගැනීමට ඒකම කොමියුනිටි ෆාමින් කෝපරේටිව්ස් හදන්න පුළුවන්. අනික අපිට හයිඩ්‍රොපොනික් ගොවි තැනට යන්න පුළුවන්. ෆ්ලඩ් රෙසිස්ටන්ට් ෆාමින් සිස්ටම්ස් වලට යන්න පුළුවන්. මේ වගේ අලුත් ඇග්‍රිකල්චරල් මෙතඩ්ස් වලට අපිට යන්න වෙනවා. මොකද ඉදිරියේදීත් අවාසනාවකට හෝ අපිට මේ වගේ ෆ්ලඩ්ස් ඩිසාස්ටර්ස් කන්ටිනියස්ලි දිගින් දිගට එන්න ගත්තොත් ඒවට මුහුණ දීමට අපි දැන් සිටම මේ ඇග්‍රිකල්චර් සම්බන්ධයෙන් කෘෂිකර්මය සම්බන්ධයෙන් උත් අපි යම් දේවල් කරන්න අවශ්‍යයි. ඊළඟ දේ තමයි ප්‍රවාහනය සහ ලොජිස්ටික් සම්බන්ධ සේවාවන්. දැන් අපි දන්නවා අපේ පාරවල් ගොඩක් හානි වෙලා. ඉතින් ඔබට බයිසිකලයක් නැත්නම් කුඩා ට්‍රක් රථයක් මෝටර් බයික් එකක් බෝට් එකක් නැත්නම් ඔබට පුළුවන් නම් අත්කරත්තයක් හරි හදාගන්න. ඔබට පුළුවන් බොහෝ දේවල් නිවෙස් වලට නැත්නම් ආයතන වලට ප්‍රවාහනය කරලා ඒකෙන් යම් ආදායමක් ලබා ගන්න. මොකද දැන් විශාල රටවලට ළඟා වෙන්න බැරි තැන්වලට ඔබට තනි පුද්ගලයෙක් විදිහට මේ වගේ පොඩි බයිසිකලයකින් නැත්නම් අත්කරත්තයකින් ළඟා වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකත් එක්තරා ආකාරයක ව්‍යාපාර අවස්ථාවක් ආදායම් මාර්ගයක්. අනිත් එක මම කතා කරනවා මේක යටතේම මානසික සෞඛ්‍ය සහ ප්‍රජා සහාය සම්බන්ධ රැකියා අවස්ථා සහ සේවාවන්. අපිට මිනිසුන්ගේ මෙන්ටල් හෙල්ත් එක සහ කමියුනිටි සපෝට් එක වැඩි කරන්න යම් දේවල් කරන්න වෙනවා මේ වගේ ඩිසාස්ටර්ස් වලින් පස්සේ. දැන් මම අර කලින් කරපු වීඩියෝ එකේදීත් මම කතා කළා මේකෙදි වෙන ප්‍රධානම ප්‍රශ්න තමයි අපි මානසිකව බිඳ වැටීම. ඉතින් ෆිලිපීනයේ, ජපානයේ වගේ රටවල් වල මේ සඳහා ඩිසාස්ටර් කවුන්සලින් ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. මොකද ඒ වගේ රටවල් නිතර මේ වගේ ඩිසාස්ටර්ස් වලට මුහුණ දෙනවා. ඉතින් ඔවුන්ට හැමතිස්සෙම ඩිසාස්ටර් කවුන්සලින් ප්‍රෝග්‍රෑම්ස් පවත්වනවා. අපිටත් පුළුවන් ලංකාවේ කොමියුනිටි කවුන්සලින් සර්විසස් පටන් ගන්න.
සපෝට් ගෲප් ෆැසිලිටේෂන් පටන් ගන්න. මොකද සමහර වෙලාවට සමහර පුද්ගලයන්ට තමන්ගේ ජීවිතය පවා එපා වෙන තත්ත්වයකටපත් වෙනවා. ඒ වගේ අවස්ථාවල අපිට සපෝට් ගෲප්ස් අවශ්‍යයි. ඒකම children's trauma recovery programs පටන් ගන්න මේක අතිශය වැදගත්. මොකද අපේ දරුවෝ තමයි අපේ රටේ අනාගතය. ඉතින් තමන්ගේ කුඩා කාලයේම තමන්ගේ පොත්පත් ටික විනාශ වෙලා තමන්ගේ අම්මා තාත්තා නැති වෙලා තමන්ගේ නෑදෑ හිත මිත්‍රයෝ නැති වෙලා මිතුරු මිතුරියන් නැති වෙලා මේ වගේ තත්වයකින් දරුවෝ ට්‍රෝමා තත්වයකටපත් වෙනවා නම් මේවයින් අපි ඒගොල්ලන්ව නැවත ගොඩ ගැනීමට රිකවරි ප්‍රෝග්‍රෑම්ස් පවත්වීම අත්‍යවශ්‍යයි. ඒ සඳහා අවශ්‍ය කුසලතා සහ නිපුණතා තියෙන පුද්ගලයින්ව ඉදිරියේදී අවශ්‍ය වෙවි. ඒ නිපුණතාව ඔබ ලබා ගන්න. ඔබට හොඳ කවුන්සලර් කෙනෙක් වෙන්න පුළුවන් නම් ඒක අතිශය වැදගත් කාර්යයක් මේ රටේ ඉදිරියට. ඒකම ප්‍රජා ක්‍රියාකාරකම් සංවිධාන අපිට පුහුණුවෙන් මේ පවත්වන්න පුළුවන්. අනිත් එක තමයි වෙනත් මීට අමතර කුසලතා සහ සම්වර්ධනය සම්බන්ධ දේවල්. ඒ කියන්නේ ස්කිල් ඩෙවලොප්මන්ට් ප්‍රෝග්‍රෑම්ස්. දැන් අපි ආපදාවකදී අපි ඒක සඳහා පෙර සූදානමක් තිබීම අතිශය වැදගත්. නමුත් ලංකාව වැඩි මේ ආපදා තත්ත්වයන්ට මුහුණ දෙන්නේ නැති රටක් නිසා අපි ගොඩක් වෙලාවට මේ ඩිසාස්ටර්ස් වලට කලින් පෙර සූදානමක් තබා ගන්න ගොඩක් අඩුයි. නමුත් ඉදිරියේදී අපිට වෙනවා මේ අපේ ජනතාවට මේ සඳහා පුහුණු වැඩසටහන් පුළුවන් තරම් දියත් කරන්න. ඒ කියන්නේ ආයතන මට්ටමින් පවා අපි මේ දේවල් කරන්න වෙනවා. ඒකම community preparedness workshops කරන්න ඕනේ. අනිත් දේ first aid training ඉතාම වැදගත්. මොකද මේ වගේ අවස්ථාවක දැන් අපි දැක්කා අපිට සමහර වෙලාවට ලෙඩ වෙච්ච පුද්ගලයාව රෝහලට ගෙන යාමේ හැකියාවක් තිබෙන්නේ නැහැ. ඒ නිසා හැම පුද්ගලයෙක්ම දැනගෙන ඉන්න ඕනේ කුඩා ප්‍රථමාධාරයක් කොහොමද කරගන්නේ මේ වගේ වෙලාවක කියලා. සමහර වෙලාවට ගම් අතුරු වෙලාවක විදුලි සැර වදින්න පුළුවන්. එහෙම නැත්නම් ලිස්සල වැටිලා අස්ථි බිඳීමක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවක අපි කරන්න ඕනේ ප්‍රථමාධාර මොනවද කියන එක සම්බන්ධයෙන් අපි හැමෝටම හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඒකම fire safety. මොකද සමහර වෙලාවට මේ විදුලිය සම්බන්ධ බිඳ වැටීම් එක්ක ගිනි ගැනීම ඇති වෙන්න පුළුවන්. ඒ නිසා අපිට ඒ දේවල් වලටත් ඒ කියන්නේ ඒවා ඒ අයට ට්‍රේනින් ලබා දීම සඳහා අපිට යම් කුසලතාවයන් නිර්මාණය කරගන්න පුළුවන්. ඒකම අර මං කලින් කියපු රැකියා අවස්ථාවලට ඒ කියන්නේ වඩු කාර්මිකයින් නැත්නම් මේ ගෘහ නිර්මාණ ශිල්පීන් ප්ලම්බින් ඉලෙක්ට්‍රිකල් වැඩ මේ වගේ දේවල් වලටත් අපිට නව කුසලතා නිර්මාණය කරගන්න පුළුවන්. අනිත් අංශය තමයි මම කතා කරන්නේ මොනවාද අපිට කරන්න පුළුවන් ඉනොවේටිව් and unique opportunities මොනවාද කියන එක සම්බන්ධයෙන්. දැන් අපි හිතනවා මේ වගේ ආපදාවක් ව්‍යසනයක් වුණායින් පස්සේ අපේ සංචාරක කර්මාන්තේ සම්පූර්ණයෙන් බිඳ වැටෙයි කියලා. නමුත් ඔබ දන්නවද මේ වගේ ඩිසාස්ටර් එකකට පස්සේ ඒ සම්බන්ධයෙන් හොයලා බලන්න බොහෝ ෆොරිනර්ස්ලා නැත්තම් පිට රටියන් මේ ලංකාවට එන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ඒ අයට අපිට හොඳ එඩියුකේෂනල් ටුවර්ස් ලබා දෙන්න පුළුවන් නම් ඒ කියන්නේ ආපදා සංචාරක සේවාවන් ලබා දෙන්න පුළුවන් නම් ඒක ඊටාම වැදගත්. ඒකම රීබිල්ඩින් ඩොකියුමන්ටේෂන් ඒකත් ඊටාම වැදගත්. නැවතත් අපි මේක ප්‍රතිනිර්මාණය කිරීමේදී මේ රීබිල්ඩින් ඩොකියුමන්ටේෂන් ඊටාම වැදගත් වෙනවා. ඒ සමගම ඔබට පුළුවන් යම් යම් අධ්‍යාපනික වීඩියෝ නිෂ්පාදනය කරන්න. ඒක ෆස්ට් ඒඩ් සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ රෙසිලියන්ට් ගෘහ නිර්මාණ ශිල්පිය කොහොමද කරන්න කියන එක සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. කොහොමද අපි මේ වේස්ට් නැත්නම් අපේ අපද්‍රව්‍ය ප්‍රතිචක්‍රීකරණය කරන්න කියන එක සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. නැත්නම් ඩිසාස්ටර් ඇලර්ට් සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. ඒ සඳහා ඇප් නිර්මාණය සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. ඔබ දන්නා අංශයකින් ඔබට අධ්‍යාපනික වීඩියෝ නිෂ්පාදනය කරන්න පුළුවන් නම් ඒ හරහා ඔබට අපි දන්නවා දැනට YouTube, Facebook මේ හරහා වුණත් යම් ආදායමක් ලබා ගන්න පුළුවන්. අනිත් දේ තමයි ඉන්ෂුරන්ස් සර්විසස්. සමහර මයික්‍රෝ රක්ෂණ නැත්නම් මයික්‍රෝ ඉන්ෂුරන්ස් වැඩසටහන් මින් ඉදිරියේදී ඇති වේවි. කමියුනිටි ඉන්ෂුරන්ස් ස්කීම්ස් ඒකම ඉන්ෂුරන්ස් ඇඩ්වයිසරි සර්විසස් මේ වගේ දේවල් උනත් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ සඳහා අවශ්‍ය කුසලතාවයන් ඔබ නිර්මාණය කරගන්න. මොකද සමහර වෙලාවට ඉන්ෂුරන්ස් කම්පනීස් ඒ වගේ අයව හයර් කරන්න ඉඩ තියෙනවා.
අනිත් දේ තමයි legal and documentation සම්බන්ධ දේවල්. මේ ආපදාවකදී බොහෝ දෙනෙක්ට විශේෂයෙන් ව්‍යාපාරවලට අදහසක් නැහැ කොහොමද Tamanට වෙච්ච හානිය සම්බන්ධව නිසි ලියකියවිල්ලක් සකසා ගන්න කියන එක. දැනට ඔබ සමහර වෙලාවට ෆොටෝස් ගන්නවා වෙන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් කරන්න. මොකද ඒක ඉතාම වැදගත් ඔබගේ ආපදාවයන් සම්බන්ධව එවිඩන්ස් ලබා දීමට අදාළ ඉන්ෂුරන්ස් ආයතනයට. නමුත් ඒකෙදි ඔබට කොච්චර ආපදාවක් ඔබට කොච්චර හානියක් වුණාද කියන එක සම්බන්ධ නිසි ලියකියවලක් හදාගන්න සමහර ව්‍යාපාර ආයතන වලට හැකියාවක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඔබට පුළුවන්කම තියෙනවා නම් ඒ ආයතන වලට ගිහිල්ලා ඒ අදාළ ලියකියවිලි හදලා දෙන්න. මම හිතන්නේ ඒකත් නව ව්‍යාපාර අවස්ථාවක්, නව රැකියා අවස්ථාවක්. අනිත් එක තමයි රක්ෂණ ගෙවීම සඳහා සහාය වීම. ඒකට අදාළ ලියකියවිලි නිෂ්පාදනය සහ ඒවා ලබා දීම මගින් රක්ෂණ ගෙවීම සඳහා සහාය වීමත් එක නව ව්‍යාපාරයක්, නව රැකියා අවස්ථාවක්. ඒකම ඉඩම් හා දේපල සම්බන්ධ. දැන් බොහෝ තැන්වල අපිට හිතා ගන්න බෑ කොයි ආකාරයෙන්ද මේ තිබ්බ ඉඩම් නැවත මනින්නේ කියන එක සම්බන්ධයෙන්. බොහෝ තැන් ණය ගිහිල්ලා තිබ්බ පිහිටීම නෙමෙයි ඒවයි තියෙන්නේ. ඉතින් ඒ සම්බන්ධ ඔබට පුළුවන් නම් යම්කිසි කුසලතාවයක් ලබා ගන්න. ඒකත් වැදගත්. ඒකම නීතිමය උපදේශන ඉදිරියේදී ඊටාම වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඔබ මේකෙදි මේව කොහොමද ආරම්භ කරන්න කියන එක සම්බන්ධයෙන්ුත් පොඩි පැහැදිලි කිරීමක් මම කරන්නම්. පළවෙනි දේ තමයි ඔබ දැනගන්න ඕනේ ඔබගේ කුසලතාවයන් සම්බන්ධයෙන්. ඔබ කුසලතා මැනීම සහ සැලසුම් කිරීම මුලින්ම කරන්න. අදියර 1 නැත්නම් පියවර 1 විදිහට ඔබ ඔබෙන්ම අසන්න. ඔබගේ වර්තමාන කුසලතා සහ නිපුණතා මොනවාද? ඔබගේ ප්‍රදේශයේ හෝ ඔබට ළඟා විය හැකි ප්‍රදේශවල මේ වෙලාවේ ඇති වී ඇති අවශ්‍යතාවයන් මොනවාද? ඉතින් ඒ අවශ්‍යතාවයන් වලට ඔබගේ කුසලතා හා නිපුණතා මැච් වෙනවා නම් නැත්නම් ඒවා සම්බන්ධ මේ අදාළ නම් ඔබට යම්කිසි ව්‍යාපාරයක් හෝ රැකියාවක් එතන ආරම්භ කිරීමේ හැකියාවක් ඇතනම් ඒ සඳහා ඔබට අවශ්‍ය කරන සම්පත් මොනවාද? එතනින් කොච්චර ප්‍රමාණයක් ඔබ ළඟ මේ වෙනකොටත් තියෙනවා. දන්නේ ඒ ටික ඔබ පොඩි ડોකියුමන්ට් එකක් පොඩි කොලයක මුලින්ම ඔබගේ සැලසුම් කිරීම කරගන්න. දෙවැනි පියවර තමයි කුඩා ආරම්භයක් කරගන්න. අපිට විශාල ආයෝජන කරන්න මේ වෙලාවේ හැකියාවක් නැහැ. ඒක එහෙමයි කියලා ලොකු ණයවලට යන්න එපා. මොකද අපි දන්නේ මේ ණය අපිට ගෙවන්න පුළුවන් වේද නැති වේද කියන එක සම්බන්ධයෙන්. ඒ නිසා මුලින්ම පොඩි ආයෝජනයක් කරන්න. එහෙම නැත්නම් පුළුවන්කමක් තියෙනවා නම් ඔබේ සේවාව මගින් ඔබගේ කුසලතාවය මගින් පමණක් සේවාවක් ලබා දීලා දෙයක් පටන් ගන්න. අන්න ඒක තමයි හොඳම දේ. ඉතින් ප්‍රජාව තුලම ආරම්භ කරන්න. ඒක එක කස්ටමර් කෙනෙක්ගෙන් එක පුද්ගලයෙක්ගෙන් එක ආයතනයකින් ඔබ ආරම්භ කළා වෙන්න පුළුවන්. ඒකෙන් පළමුවෙන්ම ඔබ අත්දැකීමක් ලබා ගන්න. ඒක තමයි වැදගත්ම දේ. තුන්වෙනි පියවර විදිහට ඔබ ජාලගත වීම සහ සහයෝගය ලබා ගැනීම කරන්න පුළුවන්. ඒ සඳහා මම හිතන්නේ ඉදිරියේදී දැනටත් රජයේ යම් කර්තව්‍යයන් කරනවා. ඉදිරියේදී යම් ආපදා කළමනාකරණ ඒකක මගින් සහාය ලබා දෙයි මේ ආපදාවලට ලක් වූවන්ට. ඒකම NGO ජාත්‍යන්තර සංවිධාන සහාය ලබා දෙයි, කුඩා ව්‍යාපාර සංවිධාන, ප්‍රජානායකයින්. ඉතින් මේවා දේවල් වලින් ඔබට යම්කිසි සහායක් ලබා ගන්න පුළුවන් නම් ඒක තුන්වෙනි පියවර විදිහට ලබා ගන්න. හතරවෙනි දේ තමයි මූල්‍ය සහාය ලබා ගැනීම. නමුත් මේකට හදිසි වෙන්න එපා. ඔබට ලෝන් එකක් ගන්න ඕනේ කියලා මුලින්ම හිතුණත් ඒක කරන්න යන්න එපා. මොකද මේ වෙලාවේ අපි දන්නේ මොන වගේ ඉදිරියක් අපිට තියෙයිද අපිට ඒව ගෙවන්න පුළුවන් වේද කියන එක. නමුත් ඉදිරියේදී ඊටාම අඩු පොලියකට ණය දෙනවා නම් ඔබට ඔබගේ කුසලතාවයන් එක්ක ඉදිරියට යන්න පුළුවන් කියන විශ්වාසය මේ පියවර තුන හරහා ඇති වුණා නම් ඔබට පුළුවන් මයික්‍රෝ ෆයිනෑන්ස් ආයතන වලින් හෝ නැත්නම් රජයේ සහාය වැඩසටහන් වලින් හෝ කමියුනිටි බේස් සේවිං ගෲප්ස් වලින් හෝ මෙන්න මේ ආකාරයේ අදාළ ආයතනයකින් පොඩි ණයක් ලබා ගැනීම. හැබැයි මම එක දෙයක් මතක් කරන්න ඕනේ මෙතනදී මේ ස්කෑම් වලට නම් අහු වෙන්න එපා. දැනට අපි දන්නවා බොහෝ දෙනා අවසානයේ තමන්ගේ ජීවිතේ පවා නැති කරගන්න තත්ත්වයට පත් වෙලා තිනවා මේ ස්කෑම් වලට අහු වෙලා. ඒ නිසා කලදුටු කල බලෙහ ගන්න පුද්ගලයන් එමටයි ලංකාවේ
ඒ නිසා ඒ වගේ ස්කෑම් වලට අහු නොවී රජයේ රෙගුලාසි වලට අනුකූලව කරන යම්කිසි ආයතනයකින් ණය ගන්නවා නම් ගන්න. අනිත් එක තමයි අවසානය අංගයේ විදිහට අවසාන පියවර විදිහට ඔබට තමන්ගේ ව්‍යාපාරය හෝ ආයතනය අදාළ ලියාපදිංචි කිරීම කරගන්න. ව්‍යාපාර ලියාපදිංචිය නැත්නම් අවශ්‍ය වළපත්‍ර ලබා ගැනීම, බදු ලියාපදිංචිය, ඒකට රක්ෂණය ලබා ගැනීම. ඉතින් ඒ වගේ දේවල් ඔබට අවසානයේදී කරන්න පුළුවන්. ඉතින් මේව තමයි ඔබට බිහිවෙන්න පුළුවන් ඉදිරියේදී බිහිවෙන්න පුළුවන් නව රැකියා අවස්ථා සහ ව්‍යාපාර අවස්ථා සහ ඔබ ඒ දේවල් කරන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් අපි දැන් කතා කළා. ඒකම අපි පොඩ්ඩක් අභියෝග අපිට වෙන්න පුළුවන් අභියෝග පිළිබඳව පොඩ්ඩක් කතා කළොත් පළවෙනි දේ තමයි මූල්‍ය සම්පත් අඩුවීම. දැන් මේ වෙලාවේ සමහර වෙලාවට තමන්ගේ සියලුම දේ නැති වෙච්ච පුද්ගලයන් ඉන්න පුළුවන්. ඉතින් කුඩා ආරම්භයක් කරන්න වුණත් අපිට වියදමක් කරන්න වෙන අවස්ථා තියෙනවා. ඒ නිසා ඔබ පුළුවන් තරම් උත්සාහ කරන්න තමන්ගේ දක්ෂතාවයන් වලින් නැත්නම් තමන්ගේ නිපුණතා කුසලතාවයන් වලින් ලබා දෙන්න පුළුවන් සේවාවකින් ඔබේ ව්‍යාපාරය හෝ රැකියාව ආරම්භ කරන්න. එතකොට ඔබට ඒකෙන් ඔබට ලොකු ආදායමක් නොලැබුණා කියලා ලොකු ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔබ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකකට ගියොත් ඒ කියන්නේ මූල්‍යමය වශයෙන් ඉන්වෙස්ට්මන්ට් එකකට ගියොත් ඒක හිර වුණොත් මේ වෙලාවේ ටිකක් අපි ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. දෙවෙනි අභියෝගය තමයි තාක්ෂණික දැනුම නොමැතිකම. නමුත් ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි දැනට. අපි දන්නවා මේ ඉන්ටර්නෙට් තියෙන ලෝකයේ කොහොම හරි දැනට සමහර ඉලෙක්ට්‍රිසිටි ප්‍රශ්න, සිග්නල් ප්‍රශ්න තිබුණත් ඔබට පුළුවන් ඉදිරියේදී ඔන්ලයින් පාඨමාලා ලබා ගන්න නැත්නම් වොකේෂනල් ට්‍රේනින් සෙන්ටර්ස් වලට ගිහිල්ලා ඒ පාඨමාලා කරන්න නැත්නම් පියර් ලර්නින් ගෲප්ස් වලට සම්බන්ධ වෙලා එහෙම ඔබගේ කුසලතාවයන් නිපුණතාවයන් වර්ධනය කරගන්න. දැන් ඉගෙන ගැනීම කියන එක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. ඉතින් ඔබගේ ස්කිල්ස් ඔබ ඇඩ් කරගන්න අවශ්‍ය ආකාරයෙන්. තුන්වෙනි අභියෝගය වෙන්න පුළුවන් වෙළඳපොළ සහ තරඟකාරීත්වය. ඒකෙදී ඔබ පුංචි රිසර්ච් එකක් මුලින් කරන්න ඕනේ. ඔබගේ නිෂ් මාකට් එක ඔබ අඳුර ගන්න ඕනේ. ඔබගේ ටාගට් කස්ටමර්ස්ලා කවුද? කොහෙද ඉන්නේ? කොයි වගේද? මේ පිළිබඳ පොඩි රිසර්ච් එකක් කරන්න. අනිත් එක ඔබ කරන දෙය හැමතිස්සෙම හොඳ ක්වොලිටි එකකින් ගුණාත්මක භාවය ආරක්ෂා වන ආකාරයෙන් කරන්න. එතකොට තමයි ඔබගෙන් එක සැරයක් ඔබගේ සේවාව හෝ භාණ්ඩය ලබාගත් කෙනාට නැවතත් ඔබගෙන් ඒ සේවාව හෝ භාණ්ඩය ලබා ගන්න හිතෙන්නේ. අනික පාරිභෝගික සේවය ශක්තිමත් කරන්න ඒකට ඔබට දැනට තියෙන සෝෂල් මීඩියා මේ හැමදේම පාවිච්චි කරන්න පුළුවන්. ඒකම හොඳ සම්බන්ධතාවයක් ඔබගේ කස්ටමර්ස්ලත් එක්ක තබා ගන්න. ඉතින් hina වෙලා ඔබගේ සේවාව හෝ භාණ්ඩය ලබා දෙන්න සමහර වෙලාවට අපි තාමත් දකිනවා ලංකාවේ සමහර කඩවල් වල මේ ගතිය නැහැ. තමන්ගේ කස්ටමර්ට හොඳින් සැලකුවොත් තමයි මේ මිනිස්සයා නැවතත් තමන්ගෙන් දෙයක් ගන්න එන්නේ. අන්නේ ඒක ඔබ හොඳින් මතක තියාගෙන මේ වෙලාවේ ඔබට මුහුණ දෙන්න වෙලා තියෙන අභියෝගات එක්ක ඔබගේ එක කස්ටමර් කෙනෙක් වුණත් ඔබට ඉතාම වටිනවා. ඒ නිසා මතක තියාගන්න හැමතිස්සෙම කස්ටමර්ස්ලට හොඳින් සලකන්න. ඉතින් මං හිතනවා මේ ස්වභාවික විපත් වලින් පසුව වුණත් අපිට ඉදිරියක් නැත්තම් මේ අභියෝග ජය ගැනීමක් කරන්න තරම් මේ අදහස් ඔබට සහයෝගයක් වෙයි කියලා. ඉතිහාසයේ අපිට කියලා දෙලා තියෙන පාඩම තමයි විපතකින් පසු වුණත් ප්‍රජාවකට වඩාත් ශක්තිමත් ලෙස නැගී සිටින්න පුළුවන්. ඒක ශ්‍රී ලංකාවේ අපි බොහෝ අවස්ථාවල පෙන්නලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ඔබටත් ඒ දේ කරන්න පුළුවන්. ඔබ මේ අදහස් ගැන සතුටු වෙනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒකම කමෙන්ට් වලින් මට කියන්න ඔබට කොයි දේද මං කතා කරපු දේවල් වලින් මොන දේවල් සම්බන්ධයෙන්ද ඔබට යම්කිසි ඉන්ට්‍රෙස්ට් එකක් තියෙන්නේ, ඔබ ඒවයින් කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද කියන එක සම්බන්ධයෙන්ුත් මීට අමතරව ඔබට යම්කිසි අදහසක් තියෙනවා නම් ඒ දේවලුත් අපි කමෙන්ට් හරහා එකිනෙකා සමග ෂෙයා කරගමු. ඉතින් බොහොම ස්තුතියි. නැවතත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.